Java Practical Coding Series එකේ ඊළඟ session එක පටන් ගන්නද අපි යන්නේ. ඒ තමයි Primitive Data Types. Primitive Data Types කියන්නේ හුඟක් important session එකක්. අපි day to day life එකේ හුඟක් වෙලාට coding කරද්දී use වෙනවා. Basically primitive data types වලදී වෙන්නේ numbers handle කරන විදිය, logical values, boolean true and false value කොහොමද අපි handle කරන්නේ, characters කොහොමද handle කරන්න කියන ටික තමයි මේක discuss කරන්නේ. අපි යන one by one කතා කරමු මේ පාඩම ගැන. ඔයාලට පේන තියෙන මේ slide එකේ මුලින්ම තියෙනවා data type එකක්. boolean, byte, short, int, right? එතකොට මේ basically මතක තියාගන්න මේ ඔක්කොම keywords. අපි keywords ගැන කතා කරා කලින් session එකේ. So keyword නම ඔක්කොම lower case. Right? So keywords කියන්නේ keywords 8ක් විතර තියෙනවා මෙතන. Right? So boolean කියන්නේ 1 bit size එක. මෙයාට ඉන්න පුළුවන් either 0 or 1. ඒකින්ද මෙයා 1 bit. මෙයාට ඉන්න පුළුවන් true or false. මෙයාගේ value දෙන්න පුළුවන් either true or false. Right? එතකොට integer numbers අපි numbers ගත්තොත් වර්ග දෙකක් අපි සාමාන්‍ය maths වලදී ඉගෙන ගන්නවානේ. දශම සංඛ්‍යා, නිකිල සංඛ්‍යා කියලා නේද? එතකොට 1 2 3 4 ඒ වගේ numbers වලට අපි කියනවා integer numbers කියලා. integer numbers වලට data types 4ක් basically Java වල තියෙනවා. byte කියන්නේ එකක්, short කියන්නේ තව එකක්, int කියන්නේ තව එකක්, long කියන්නේ තව එකක්. floating point numbers කියන්නේ දශම සංඛ්‍යා 10.5 11.5 අන්න ඒ වගේ numbers handle කරන්න අපිට තව data type එකක් තියෙනවා. ඒ තමයි float and double. Okay? එතකොට අන්තිම එක තමයි cha කියන්නේ character. එතකොට ABC single character එකක්. Okay? words නෙමෙයි single characters වලට අපිට cha කියන data type එක use කරන්න පුළුවන්. ඒතර ඔයගොල්ලෝ බලන්න ඇති ඇයි මේ data types උඟක් integer numbers වලට අපිට byte එක විතරක් තිබ්බොත් ඇතිනේ කියලා වලට හිතෙන්න පුළුවන් නේ. ඒතර floating point numbers වල float එක විතරක් ඇතිනේ කියලා. ඇයි මේ හොගක් දීලා තියෙන්නේ? අපි ඒක ගැන discuss කරමු. මම ඒකට use කරන පොන්චි slide එකක් whiteboard session එකක්. මේ whiteboard එකේ මම draw කරලා තියෙන boxes ටිකක්. ඔයාලට පේන different size වල boxes. 8 16 32 64 32 64 කියලා. මෙන්න මේ example එක මම use කරනවා අපිට ගෙදර බඩු ටිකක් තියෙනවා මේක pack කරන්න ඕන. අපිට pack කරලා දාන්න මේ box වලට. අපිට පුංචි බඩු තියෙනවා නම් අපි කොහොමද pack කරන්නේ? ලොකු බඩු තියෙනවා අපි කොහොමද pack කරන්නේ? ඔයාලා හිතන්න ඔයාලා කොහොමද ඒක කරන්නේ කියලා. උදාහරණයක් විදිහට පොඩි බඩුවක් තියෙනවා use කරන්නේ ලොකු box එකක්ද small box එකක්ද? right? එතකොට ලොකු බඩුවකට අපි use කරන්නේ small box එකක්ද පොඩි දෙයක්ද? එතකොට අන්න ඒක ඔයගොල්ලෝ කොහොමද use කරන්නේ? පොඩි බඩු නම් තියෙන වට පොඩි box එකක් ඇතිනේ. වට space එකක් උගක් ඕනේ නැහැ. පොඩි බඩු දාන්න. අපිට පුංචි 8 box එකක් ගන්න පුළුවන් නේ. සාමාන්‍ය size එකෙන් ලොකු එක ඒ අනුව ඔයාලට box එකේ size එක. ඇයි ඔයගොල්ලෝ එහෙම කරන්නේ? ඔයාලට space එක ඉතුරු කරගන්න නේ. ඒතර අන්න ඒ වගේ තමයි programming වලත් අපි ඉගෙන ගන්න ඕන කාරණාව තමයි වැඩ කරන්නේ මෙම computer එකේ තියෙන limited space එකක්. ඒතර අපි space එකත් එක්ක වැඩ කරන්නේ. ඒතර RAM එක කියයි, ඒතර hard disk එක කියයි නේ. ඒතර අපි ඒ space එක පුළුවන් තරම් utilize කරන්න ඕන. අන්න ඒව තමයි මේ data types වලට දීලා තියෙන්නේ. ඔයාලට small numbers වලට යනවා නම් ඔයාලට byte short වගේ small data type එකක් use කරන්න පුළුවන්. ඔයාලට large numbers වලට යනවා නම් ඔයාලට int long වගේ එකක් use කරන්න පුළුවන්. ඒත් දශම සංඛ්‍යාවලත් ඔයාලට int float double දීලා දෙකක් තියෙනවා. අන්න ඒකයි මේ જાතියේ data types හුඟක් ඔයාට introduce කරලා තිනවා ඔයාගේ අවශ්‍යතාවය අනුව use කරන්න. Okay මම හිතනවා දැන් තේරුණා ඇති මේ session එකේ මේ basic introduction එක මේ primitive data types වලින් මොකද වෙන්නේ කියන එක. ඒතොර cha කියන එක special data type එකක් මම කිව්වා වගේ මේ single character එකක් තමයි use කරන්නේ as 16 bit. Okay අපි මේක one by one discuss කරමු practically and theoretically කොහොමද මේවල වෙන්නේ කියලා. මම හිතනවා මේ primitive data types ගැන වඩා idea එකක් ආවා. අපි ඊළඟ session එකේ ඉඳන් මේවා practical එක කොහොමද මේවා usage එක ගැන discuss කරමු. Okay. එහෙනම් ස්තුතියි. ඊළඟ session එකේ හම්බෙමු.